හරි. හොඳයි දරුවනේ. ඉතින් අපි කතා කරේ මේ සේව් කරන එක ගැන. සේව් කරන සහ ඕපන් කරන එක. ප්‍රධාන මතකයෙන් ආචයනයට තැන්පත් කිරීම, ආචයනයෙන් ප්‍රධාන මතකයට ලබා ගැනීම. සේව් කිරි දැන් මම මේ ෆයිල් එක ඔන්න මේ දැන් තියෙන්නේ ප්‍රධාන මතකයේ දරුවනේ. දැන් මම මේ වැඩ කරන ගමන් මේ කම්පියුටර් එක ඕෆ් කරලා දැම්මොත් මේක අයින් වෙලා යනවා. මම නැත්නම් එකපාරම දැන් මම කම්පියුටර් එක වැඩ කරගෙන ඉඳලා කරන්ට් එක ගියොත් මේක අයින් වෙලා යනවා. හැබැයි මම ෆයිල් සේව් ගිහිල්ලා මේක ප්‍රධාන මතකයේ තැන්පත් කරොත් දැන් මට පෙන්නනවා ප්‍රධාන මතකය. මෙතන පෙන්නනවා පෙන් ඩ්‍රයිව් එක. පෙන් ඩ්‍රයිව් එකෙත් පුළුවන් ප්‍රධාන මතකයේ කොහේ හරිත් පුළුවන්. ඔන්න මම ප්‍රධාන මතකයේ තැන්පත් කරනවා. මම දානවා grade 6 day 2 දෙවන දවස විදිහට ප්‍රධාන මතකයේ තැන්පත් කරනවා. ප්‍රධාන මතකයේ තැන්පත් කරා ප්‍රධාන මතකයෙන් ආචයනයේ තැන්පත් කරාම හරි ප්‍රධාන මතකයේ සිට ආචයනයේ තැන්පත් කරාම දැන් මම මේක ක්ලෝස් කරත් පස්සේ වෙලාවක ආයෙත් මට ඕපන් කරලා මේක ප්‍රධාන මතකයට ගන්න පුළුවන්. එතකොට නැති වෙන්නේ නැහැ. නැති වෙන්නේ නැහැ. මම ක්ලෝස් කරත් ආයෙ ඕපන් කරලා මට ප්‍රධාන මතකයට ගන්න පුළුවන්. ඒකයි ආචයනයක වැදගත්කම. ඉතින් ආචයන වලට උදාහරණ තමයි මේ තියෙන්නේ. දෘඩ තැටිය ඒක අභ්‍යන්තර වෙන්න පුළුවන්, බාහිර දෘඩ තැටිය වෙන්න පුළුවන්. හાર્ඩ් ඩිස්ක් මේකට. ඊළඟට RAM කියන්නේ ප්‍රධාන මතකයනේ පුතේ. නේද? මේ තියෙන RAM එක. RAM එකෙන් සේව් කරාම තමයි මේවට යන්නේ. මේවැයෙන් ඕපන් කරාම තමයි RAM එකට එන්නේ. RAM කියන්නේ ප්‍රධාන මතකය. පටලවා ගන්න එපා. ප්‍රධාන මතකයයි ආචයනයයි කියන්නේ දෙකක් පුතේ. ප්‍රධාන මතකය කියන්නේ ඒ වෙලාවේ තියෙන මතකය. ආචයනය කියන්නේ ඕන වෙලාවක ගන්න පුළුවන් විදිහට සේව් කරලා තියෙන මතකය. එතකොට සංගත තැටි, අංකිත තැටි, බ්ලූරේ තැටි මේ සියල්ල අයිති වෙන CD, DVD, බ්ලූරේ ඔය ඔක්කොම අයිති වෙන්නේ ආචයන වල. පෙන් ඩ්‍රයිව්ස් මතකද? පෙන් ඩ්‍රයිව් අහලා තියෙනව නේද? පෙන් ඩ්‍රයිව්, පෑන් දාවකේ නැත්නම් පෙන් ඩ්‍රයිව් කියන්නේ. පෙන් ඩ්‍රයිව් අයිති වෙන්නේ ප්‍රධාන මතකයට. sorry පෙන් ඩ්‍රයිව් අයිති වෙන්නේ ආචයන. ඔන්න මටත් පැටලෙනවා නේද? පෙන් ඩ්‍රයිව් අයිති වෙන්නේ ආචයනයට. ආචයනය කියන්නේ මොකද්ද? RAM එක හැර අනිත් ඒවා. ප්‍රධාන මතකයේ හැර අනිත් ඒවා. CD, DVD, pen drive, memory card ෆෝන් වල දාන්නේ නේද? memory card අයිති වෙන්නේ ඒකට. මේ තියෙන්නේ. pen drive, memory card, බාහිර දුද තැටි. මේකේ memory card නෑ නේද? memory card උත් තියෙන්නේ බාහිර ආචයන වල. හරි. දැන් ඔන්න අපිට දල අවබෝධයක් තියෙනවා දරුවනේ කොහොමද පරිගණකයක් ක්‍රියාත්මක වෙන්නේ කියලා. හරි. ඉතින් ඔන්න මෙතන තියෙන ඔන්න තවත් ප්‍රශ්නයක්. මට කියන්න බලන්න පිළිතුරු. මලීෂයි තිසුනි දවසක් අයිස්ක්‍රීම් මිලදී ගන්න කඩේට ගියා. ඔන්න මට උත්තරයක් ඕනේ. ඔවුන් ළඟ රුපියල් 50ට තිබ්බ අයිස්ක්‍රීම් කප් 12ක් මිලදීගෙන රුපියල් 1000ක් මුදලාලි මහතාට ලබා දුන්නා. හරි ඔවුන් රුපියල් 50ට තිබූ අයිස්ක්‍රීම් කප් 12ක් මිලදීගෙන රුපියල් 1000ක් මුදලාලි මහතාට ලබා දුන්නා. ඔවුන්ට ලබා දුන්න ඉතිරි මුදල කීයද? කීයද කියලා කියන්න බලන්න. අයිස්ක්‍රීම් කප් 12ක් ගත්තලු එකක් 50 ගානේ. ඒකල 1000ක් දුන්නලු. ඉතිරිය කීයද? කවුද මට උත්තරේ කියන්නේ? ඉක්මනටම බලමු ඉස්සෙල්ලාම ගණන් හදන එක්කෙනා කවුද? 400යි. ෂා හොඳයිනේ. ටක් ගාලා හදලා කිව්වා නේද? කීයද? 50 වරක් 12 600යි ඉතිරි මුදල 400යි. ඉතින් කොහොමද ඔයාලා ගණන් හැදුවේ? කොහොමද ඉක්මනට හැදුවේ? මතකෙන් සර්. මතකෙන්? මතකයිද ඔයාලට උත්තරේ? කලින් මේ ප්‍රශ්නේ දැකලා තිබ්බද? ඔව් සර්. මම පොතෙන්. පොතේ තිබ්බද? මේක? නෑද පොතේ ලියලා. පොතේ ලියලා. පොතේ ලියලා ගාන හැදුවා. අය පොතේ ලියලා කියන්නේ ඔන ආචයනයටත් දාලා. ගාන හැදුවේ කොහොමද? ගණිත කර්ම යොදලා. ගණිත කර්ම යොදලා. එතකොට ඒකට මොනවද ඕන උනේ? S2 ඕන උනා දැක්කා. තව මොනවද ඕන උනේ? කතා කරන්න කටත් ඕන උනා.
ඉන්පුට් අවුට්පුට්. මතක තියාගන්න මතකයක් ඕන වුණා. තව දැනුම. මොනවා හරි ඕන වුණාද? දැනුම. දැනුම. දැනුම කොහෙද තිබ්බේ? අනේ අමතක වුණාද හැමතැනම ඔය මොළය කියන එක අපිට අවශ්‍යයි නේද? අපිට මේක කරන්න මොළේ ඕන නේද? මොළේ නැත්තම් කරන්න බෑනේ නේ. එහෙමනේ අපි කියන්නේ. මොළේ නැද්ද කියලා අහන්නේ සමහර වෙලාවට. මොළේ නැත්තම් අපිට මේක කරන්න බෑ. එහෙමනම් පරිගණකයේත් මේ මොළයක් කියලා එකක් තියෙනවා. ඒ තමා මේ මධ්‍ය සැකසුම් ඒකකය. එයා තමා බෙදීම, ගුණ කිරීම, අඩු කිරීම, වැඩි කිරීම, විශාලද සමානද ඊ ඔක්කොම කරන්නේ. පරිගණකයේ මොළය හා සමානයි මධ්‍ය සැකසුම් ඒකකය. බය වෙන්න එපා දරුවනේ මම මේ නෝට් එක ඔයගලන්ට එවනවා. මේ නෝට් එක ඔයගලන්ට එවනවා. හරි. ඉතින් දැන් අපි දන්නවා ක්‍රියාවලි process ආදාන උපාංග මේ ටික ඔක්කොම අපි කතා කරා. බලන්න නොදන්න දෙයක් තියෙනවද කියලා මෙතන. ආදාන උපාංග විදියට අපි කතා කරා. keyboard, mouse, joystick, scanner, webcam, microphone, touchpad, light pen. මොනවද? touchpad දන්නව නේද? lap එකේ තියෙන. ලැප් එකේ අර තියෙන අතින් අල්ලලා මෙහෙම mouse එක යවන්න පුළුවන් තැන. light pen. light pen කියන්නේ. දන්නවා සර්. ඔව් light pen කියන්නේ මොකද්ද? light එකක් පත් වෙන පෑනක්ද? light pen කියන්නේ. light pen කියන්නේ දරුවනේ මෙන්න මේ වගේ. හරි. ඔයාලට පුළුවන් දැන් අර ඔයගොල්ලෝ දැකලා ඇති සමහර ක්‍රිකට් තරඟ එහෙම තියෙද්දි දැන් ඔන්න ක්‍රිකට් තරඟ අපි තුන් ක්‍රිකට් මැච් එකක් තියෙනවා. මම කියනවා මෙන්න මෙතනින් ඔයාලට බෝලේ යන්න පුළුවන්. මොකද මෙතන ෆීල්ඩ් කෙනෙක් ඉන්නවා. මෙතනත් තව එක්කෙනෙක් ඉන්නවා. ඒ හින්දා හතරේ පාරක් ගහන්න ඕන නම් මෙන්න මෙතනින් තමයි ගහන්න ඕන කියලා මම නිකන් ස්ක්‍රීන් එකේ ඇඳලා පෙන්නනවා. මෙහෙම තිරේ අඳින්න උදව් වෙන ඒවා තමයි අපි කියන්නේ ලයිට් පෙන් කියලා. මම දැන් නම් අඳින්නේ ලයිට් පෙන් එකෙන් නෙවෙයි. මේ zoom වල තියෙනවා අඳින්න එක. ඒකෙන් මම අඳින්නේ. හැබැයි විශේෂ පෑනක් තියෙනවා තිරේ ඇඳලා පෙන්වන්න පුළුවන්. එතකොට මෙන්න මේ වගේ තමයි ඇඳෙන්නේ. ඒකට කියනවා ලයිට් පෙන් කියලා. හරි. දැකලා තියෙනවද මේ වාරට මේ ස්ක්‍රීන් එකේ අර තිරේ ඇඳලා පෙන්නන සමහර වෙලාවට මොනවා හරි ඔය විස්තර ඔව් කරද්දී සර්. විස්තර කරද්දී මම ක්‍රිකට් කරලා මැච් තියෙනවා. කොහෙද දැකලා තියෙන්නේ? zoom වල උගන්වනකොට ඔව් zoom වල තියෙනවා. zoom වල ලයිට් පෙන් නෙවෙයි හැබැයි zoom වල තියෙන draw එක ලයිට් පෙන් එකත් ඒ වගේ තමයි. ඒ වගේ තමයි. හරි. ඉතින් output devices screen කියන්නේ monitor, speaker, projector, plotter, printer, HMD, 3D printing head. මොනවද දන්නේ නැතිව තියෙන්නේ? බලහන්න ඕන. අහුවේ නැත්තම් ඔන්න උත්තර හම්බෙන්නේ නැහැ. ස්ක්‍රීන් දන්නව නේද මොනිටර් එක? තිරය. ස්පීකර්. ඔව් සර්. ශබ්ද විකාශන යන්ත්‍රය. ඔව් සර්. ප්‍රොජෙක්ටර් කියන්නේ සංදාශකය. අර ලොකුවට ස්ක්‍රීන් එක අරන් දෙන්නේ ප්‍රොජෙක්ටර් එකේ. printer කියන්නේ මුද්‍රණ යන්ත්‍රය. HMD. HMD කියන්නේ මොකද්ද? බලන්න දරුවනේ ඔයගොල්ලෝ සර් දැකලා ඒක දන්නේ නැහැ. ඒකනේ දන්නේ නැත්නම් අහන්න ඕන. අන්න ඒකනේ මම කිව්වේ HMD කියලා කියන්නේ මෙන්න මේ වගේ එකක්. HMD නැත්නම් head mounted device කියලා කියනවා අපි. මේ තියෙන්නේ. දැන් දැකලා තියෙනවද කොහේ හරි මේ වගේ ඒවා? නැද්ද? ෆිල්ම් වල එහෙම දැකලා නැද්ද පාවිච්චි කරනවා? චිත්‍රපට දැකලා වල නැහැ සර්. දැකලා නැහැ. හරි එහෙනම් ඉතින් මම හරි මම ඔයගොල්ලන්ට චූටි උදව්වක් කරන්නම්. මම කියන්නම් ඔයගොල්ලන්ට අර මේ ඒප්‍රිල් වල සාමාන්‍යයෙන් අපේ රෙජිස්ට්‍රේෂන් ෆී කියන්නේ පන්ති ෆී ගාස්තුව නෙමෙයි අර වෙනම ලියාපදිංචි ගාස්තුවක් තියෙනවානේ. ඒ ගෙවලා ඉන්න ළමයින්ට අප්‍රේල් වල ටී-ෂර්ට් එකක් එහෙම එවනවා ආයතනයෙන්. මම ඒගොල්ලන්ට කියන්නම් 6 වසර ළමයින්ට ටී-ෂර්ට් එහෙම යවන්න එපා. ඒගොල්ලන්ට HMD එකක් යවන්න කියලා. head mounted device එකක්. එතකොට ඔයගොල්ලන්ට පුළුවන් අර මෙන්න මේ වගේ VR box එකක් වගේ ඒ වගේ gift එකක් යවන්න කියලා මම කියන්නේ. එතකොට ඔයාලට පුළුවන් ත්‍රිමාන විදිහට දේවල් බලන්න. ඒ කියන්නේ ඔයගොල්ලෝ මේ ත්‍රිමාන වීඩියෝ එකක් දාගෙන පිටිපස්සේ හැරිලා බැලුවොත් ඔයාලට පිටිපස්සේ වෙන දේවල් පේනවා. උඩ බැලුවොත් උඩ වෙන දේවල්.
පැත්ත බැලුවොත් පැත්ත වෙන දේවල්. අනිත් පැත්ත බැලුවොත් සයිඩ් එකේ වෙන දේවල්. ඒ වගේ ඔයගොල්ලෝ කැරකි බලද්දි ඕගොල්ලන්ට එක එක පැතිවල වෙන දේවල් පේනවා ෆිල්ම් එකේ. ඉතින් ඒ වගේ දෙයක් තමයි මෙන්න මේ ඩිවයිස් එක. HMD head mounted කියන්නේ ඔළුවට අපි පළඳනාවක් විදියට පාවිච්චි කරනවා. හරි මේකේ ශබ්දයක් එක්ක එන එකකුත් තියෙනවා ශබ්ද නැතුව එන එකකුත් තියෙනවා. හරි මම කියන්නම් එහෙම දෙයක් එවන්න කියලා gift එකක් විදිහට. ෆිල්ම් එක බලන්න පුළුවන්ද? හැම ෆිල්ම් එකක්ම බෑ පුතේ. ඒකට තියෙනවා 360 වීඩියෝස් කියලා වෙනම. 360ක් අංශක තියෙන 360 VR වීඩියෝ කියලා තියෙනවා. ඒවා බලන්න පුළුවන්. 360 VR වීඩියෝ. දැන් ඔයගොල්ලන්ට හා මම සර්. එකක් පෙන්වන්න YouTube එකේ මේ තියෙන මේ වගේ වීඩියෝ එකක්. මම YouTube එකට තියනවද? මොකද්ද පුතේ? කාටුන් එකක් තියනවද? ඔව්. මගේ ස්පෙලින් මිස්ටේක් එකක් තියෙනවා සරේ. හරි මේ තියෙන මේ වගේ එකක්. ලෝකයේ උසම දිය ඇල්ල ඔයගොල්ලෝ අහලා ඇති. වෙනිසියුලාවේ ඒන්ජල් කියන දිය ඇල්ල. මේ තියෙන්නේ ඒ වගේ එකක්. දැන් මම මේක 2K වලින් පෙන්නන්නම් ටිකක් quality වැඩි කරලා. බලමු slow වෙයිද දන්නේ. හැබැයි මේකේ දැන් විශේෂත්වය පුතේ මෙහෙම තාම play වෙන්නේ නැහැ වීඩියෝ එක. බලමු. ඔයාලට ස්ක්‍රීන් එක හරවලා බලන්න පුළුවන්. පොඩ්ඩක් අඩු කරමු. ඒ කියන්නේ මෙහෙම mouse එකෙන් screen එක හරවන්න. හැබැයි මෙහෙම අවශ්‍ය නැහැ. ඔයගලන්ට HMD Google HMD එකක් තියෙනවා නම් ඔළුව හැරෙව්වම ඇති. දැන් මේකේ අපි ඇත්තටම mouse එකෙන් හරවන්න ඕන. මේක search කරලා බලන්න. හරි. මේ තියෙන 360 Angel Falls Peninsula. දැන් මම උඩ බැලුවොත් මේකේ උඩ වෙන දේවල් පේනවා. පල්ලෙහා බැලුවොත් පල්ලෙහා වෙන දේවල් පේනවා. මේ පැත්ත බැලුවොත් මෙහෙ වෙන දේවල් පේනවා. ඔන්න අපි කන්දක් නගින ගමන් ඉන්නේ. පිටිපස්ස බැලුවොත් පිටිපස්සේ තියෙන දේවල්. මේ විදිහට ඔයාලට බලන්න පුළුවන් වීඩියෝ එක. පේනව නේද? දැක්ක නේද? හරි. හොඳයි. ඉතින් ඔන්න දැන් අපි දන්නවා HMD කියන්නේ මොකද්ද? 3D printed head කියන්නේ දරුවනේ ඔයගොල්ලෝ දන්නවද දන්නේ ත්‍රිමානව අපිට දේවල් print කරගන්න පුළුවන්. ඒකත් ඔයා මේ වගේම වීඩියෝ එකකින් බැලුවොත් YouTube එකට ගිහිල්ලා බැලුවොත් එහෙම සර්. ඔව් පුතේ. ඇහෙන්නේ නැතුව ගියාද? ඔව් සර්. දැන් හරි නේද? හරි සර්. 3D printing කියලා බැලුවොත් YouTube එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ මේ වගේ shape ත්‍රිමානව print කරන්න පුළුවන්. ඒ කියන්නේ අපි කෝපයක් දුන්නොත් ත්‍රිමානව එක print කරන්න පුළුවන්. ෆෝන් එකකට සමානට දේවල් cover එකක් මේ වගේ ගොඩක් දේවල් ත්‍රිමානව building පවා ත්‍රිමානව print කරන්න පුළුවන්. ඔයගොල්ලෝ දන්නවද දන්නේ නැහැ ඔයගොල්ලෝ ආසම කරන කෑම පවා ත්‍රිමානව print කරන්න පුළුවන් පීසා වගේ. හැබැයි ඒකට ඉතින් ඒකට අවශ්‍ය දේවල් දාන්න ඕන. ඊට පස්සේ ඒක ත්‍රිමානව print කරගන්න පුළුවන්. ඒ වගේම දැන් මම ගෙනගත්ත පුංචි පෑනක් දැන් ඔයාලා චිත්‍ර අඳිනවද? කී දෙනෙක් කවුද චිත්‍ර අඳින දරුවෝ ඉන්නේ? චිත්‍ර අඳින කවුද? දන්නේ අඳින්නේ මම අඳිනවා සර්. 3D printing pen එකක් මම ගෙනගත්තා. ලංකාවේ තියෙන මේක ලොකු ගාණක් වෙන්නේ නැහැ. රුපියල් මට 1500ක් විතර ගාණක් ගියේ. මේ තියෙන පෑන් මම චිත්‍ර අඳිනවා. මේ තියෙන්නේ ඔයාලට මේ 3D printing pen එකෙන් දරුවනේ ත්‍රිමානව චිත්‍ර අඳින්න පුළුවන්. වෙන පාසල් වල පාවිච්චි වෙනවා වෙන රටවල් වල. අපේ රට පොඩ්ඩක් තාක්ෂණයෙන් පස්සේනේ ඉන්නේ. හැබැයි තාක්ෂණයෙන් ඉදිරියෙන් ඉන්න රටවල් වල පුංචි දරුවෝ පාවිච්චි කරනවා මේ වගේ මේ පෑන් වල පාට පාට දාන්න පුළුවන්. ඒ දාන පාට ප්ලාස්ටික් කෙන්දක් වගේ දාන්නේ. ඉතින් ඒ පාටෙන් ඔයාලට ත්‍රිමානව මෙන්න මේ වගේ චිත්‍ර අඳින්න. සර් මටත් එකක් දෙන්න වෙයිද? මොකද්ද පුතේ? මටත් එකක් ගෙන්නවල දෙන්න වෙයිද?
මේ දවස්වල බෑ පුතේ. මේ දවස්වල බැරි වෙන්න හේතුව මේ දවස්වල කියන්නේ shipping අපි ඕඩර් කරාට ඉක්මනින් එන්නේ නැහැ මේ කොරෝනා කොවිඩ් ප්‍රශ්නය නිසා. නැත්තම් මම ඉදිරියට මම ඔයාලට මොකක් හරි උදව් එහෙම දෙයක් කරන්නම් හෙල්ප් එකක් අවශ්‍ය නම් දැනට කරන්න විදියක් නැහැ. මොකද මං ඕඩර් කරපු ඒවාත් ගොඩක් ඒවා තියෙනවා එන්නේ නැතුව. හරි මේ දවස්වල මේ තියෙන ප්‍රශ්නේ හින්දා. මේ ප්‍රශ්න විසඳුනාට පස්සේ අපිට පුළුවන් වෙයි. හරි. ලංකාවේ තියෙනවා නම් ගෙන්න ගන්න පුළුවන්. හැබැයි ලංකාවේ මං හිතනවා ටිකක් ගණන් වැඩි වෙයි කියලා. printing pen බලමු ශ්‍රී ලංකා තියනවද කියලා. ලංකාවේ නම් ඇති. මේ තියෙන්නේ daras.lkk තියෙනවා. හැබැයි ඒගොල්ලොත් කියන්නේ out of stock කියලා. stock එක නැහැ කියලා කියන්නේ. බලමුකෝ ගිහිල්ලා. මේගොල්ලන්ගේ ගණන් වැඩි නේ 3690ක් වෙනවා. තියෙනවා නේද ලංකාවේ තියෙනවා හෝම් ඩෙලිවරි 159යි ගන්නෙ. හැබැයි මේව එක විතරයි ෆිලමන්ට් එක විතරයි මට පේන්නේ. පෑන තියෙනවද දන්නේ නැහැ. පෑන නැතුව මේක විතරක් තියෙනවද කොහෙද? හරි. චුට්ටක් කන්ටැක්ට් කරලා බලන්න ඕන. හැබැයි මේගොල්ලන් ගණන් වැඩි. හරි. එහෙමනම් දරුවනේ ඔන්න දැන් අපි දන්නවා ආදාන ප්‍රතිදාන උපාංග. ඒවා තමයි අපි ප්‍රධාන වශයෙන් අද ඉගෙන ගත්තේ. ඉතින් ආදාන ප්‍රතිදාන උපාංග සහ වර්ග මොන වගේද කොහෙද තියෙන්නේ මොනවද අලුත් ಜಾති ආදාන ප්‍රතිදාන උපාංග කියලා දැන් අපි දන්නවා. නැත්තම් පරණේමමනේ දන්නේ. 3D printing head, HMD, head mounted device. ඔයගලන්ට මේ වීඩියෝ එක බලන්න පුළුවන්. මම ආයෙත් අප්ලෝඩ් කරනවා මේ වීඩියෝ එක. අද අපි කරපු පාඩම. එතකොට එඩ්මොඩු එක හරහා. ඔව් පුතේ. මේ ඕකත් මේ පිටරටින් ගෙනව ගන්න බැරි වෙයිද? පුළුවන් ඒක තමයි මම කිව්වේ පිටරටින් ගෙන්නන්න පුළුවන් දැනට තියෙන ප්‍රශ්නේ හින්දා ගෙන්නන්න බෑ කියලා. ඉදිරියට පුළුවන් වෙයි. හරි. ඉතින් හොඳයි දරුවනේ. එහෙනම් අපි ඊටු ටික ලබන සතියේ කතා කරමු. ඕගොල්ලන්ගේ ප්‍රායෝගික වෙලාවල් බුක් කරලා නැත්නම් අපි ෂීට් එකක් දාලා තිබ්බා. ඒවා බුක් කරන්න. එතකොට අපිට ඕගොල්ලන්ගේ තනි ප්‍රැක්ටිකල් එක කරන්න පුළුවන්. එහෙමනම් හැමෝටම සුබ දවසක් සුබ රාත්‍රියක්. Thank you sir. Okay, welcome. Bye. Thank you sir. You're welcome. Night.